කිචන් එකේ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්නේ රසමනස black pork curry එකක්. මුලින්ම මම මස් ටික සීසන් කරගන්න යන්නේ. මෙතන pork gram 500ක් තියෙනවා. ඒකට මිරිස් කුඩු මේසෙ හැඳි 4ක්. තලාගත් සුදු ලුණු තේ හැඳි 2ක්. තලාගත් ඉඟුරු තේ හැඳි 1ක්. බීලුණු භාගයක්. ලුණු තේ හැඳි 1ක්, කුරුඳු පොතු කෑලි 4ක්, කරත් බුංගු 5ක්, කරාබු නැටි 5ක්, සේර, අමු මිරිස්, ගොරක කෑලි 3ක් මේ වගේ පොඩියට කඩලා දාගන්න. කරපිංචයිති 3ක්, රම්පෙත් දාගෙන හොඳින් මිශ්‍ර කරගන්න. ඊළඟට මිශ්‍ර කරගත් පෝක් ටික භාජනයේ වහලා විනාඩි 15ක් මැරිනේට් වෙන්න තියන්න. ඒක මැරිනේට් වෙනකම් මම පොල් ටික හදාගන්න යන්නේ. මෙතනදී පොල් කෝප්ප කාලක් මම මේ භාජනයට දාගෙන තියෙනවා. ඒකටම ගම්මිරිස් හැට මේසෙ හැන්දකුත් එකතු කරගන්නවා. දැන් මේ පොල් ටික මදි ගින්නේ බැද ගන්න ඕනේ. දුඹුරු පාට වෙනකම්. කර කරගන්න එපා ගින්දර වැඩියෙන් දාලා. දැන් පොල් එක හොඳට බැදිලා තියෙන්නේ. දැන් ලිපෙන් බා ගන්න. ඊට පස්සේ මම මේ ටික බ්ලෙන්ඩ් කරගන්න යන්නේ. බැදගත් පොල් ටික දා ගන්නවා. ඒකට වතුර මේසෙ හැන්දකුත් එකතු කරගෙන බ්ලෙන්ඩ් කරගන්න. මේ තියෙන්නේ හොඳින් බ්ලෙන්ඩ් කරගත් පොල් ටික. ඒක පැත්තකින් තියාගන්න. ඊළඟට විනාඩි 15ක් මැරිනේට් වෙන්න තිබ්බ පෝක් ටික උයා ගන්න භාජනයකට දා ගන්නවා. ඊට පස්සේ වතුර කෝප්පයක් මස් තිබ්බ භාජනයට දාගෙන ඒ ටිකත් එකතු කරගන්න. තව වතුර කෝප්ප දෙකක් එකතු කරගන්න. මීඩියම් හීට් එකේ විනාඩි 20ක් විතර උයා ගන්න ඕනේ. ඊට පස්සේ හදාගත් පොල් මිශ්‍රණය දාලා ටිකක් කලවම් කරගන්න. ඊළඟට බැඳපු 3-5 මේසෙ හැඳි එකමාරක් දාගන්න. තව ලුණු තේ හැඳි එකකුත් එකතු කරගන්න. රස අනුව වලට ලුණු එකතු කරගන්න පුළුවන්. ආයෙත් පියනෙන් වහලා විනාඩි 10ක් විතර තියන්න. වතුර ගතිය හිඳෙනකන් හොඳින් උයා ගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා වතුර ටික හිඳිලා තියෙන්නේ ගානට. දැන් ලිප ඔෆ් කරලා වහලා තියන්න විනාඩි 10ක් විතර. මේ තියෙන හදාගත්ත පෝක් කරිය ඔයාලත් හදලා කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ඔයාලා මගේ channel එකට අලුත් නම් subscribe කරලා bell icon එක click කරන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.